සිදුවිය හැකි උපරිම වරද සමග ඉදිරිපත් කිරීම. ඕ මාතෘකාව. හරි. දැන් ඉතින් ඔය මාතෘකාව කියනකොටම තේරෙන්න ඕන උපරිම වරද කියන එක අපි ගොඩාක් කතා කරුවානේ. දැන් මෙතනදී ඕම් මේක ගොනු කරගන්න මිනුම් කියන ඒවා තියෙනවා, ඍජු මිනුම් කියලා තියෙනවා, වක්‍ර මිනුම් කියලා තියෙනවා. ඍජු මිනුම් කෙලීම උපකරණ වලින් ගන්න පුළුවන්. ඒ අනුව සිදුවිය හැකි වරද උපකරණයෙන්ම බලා ගන්න පුළුවන්. හැබැයි වක්‍ර මිනුම් වලදී බොහෝ විට එන්නේ සමීකරණ. අන්න ඒ වෙලාවේදී ඒ සමීකරණ සුළු කරලා තමයි සිදුවිය හැකි උපරිම වරද ලබා ගන්න ඕනේ කියන එක ලියා ගන්න දැන්. හරි. ඍජු මිනුම් සහ වක්‍ර මිනුම් ලෙස මිනුම් වර්ග දෙකකි. ඍජු මිනුම් වලදී සිදුවිය හැකි උපරිම වරද උපකරණයෙන් සොයාගත හැකිය. නමුත් වක්‍ර මිනුම් වලදී සමීකරණයක් සුළු කිරීමෙන් සිදුවිය හැකි උපරිම වරද ලබාගත යුතුය. එහෙනම් ඍජු මිනුම් වල දෝෂ ඉස්සර වෙලා ඒ කියන්නේ සිදුවිය හැකි උපරිම වරද ඉදිරිපත් කිරීම කියන එක. දැන් අතුරු මාතෘකාව ඍජු මිනුම් වල උපරිම වරද. ඕම අතුරු මාතෘකාව. ඍජු මිනුම් වල උපරිම වරද. දැන් අංක 1. දැන් අපි එක් මිනුමක් ඉදිරිපත් කිරීම. දැන් ඍජු මිනුමක් කියනවා දිග වගේ එකක්. එක් මිනුමකදී අපි කරන්නේ දෝෂය සමග මිනුම සමානයි, සත්‍ය මිනුම ධන හෝ ඍණ සිදුවිය හැකි උපරිම වරද. මේකත් ඉතින් විශේෂ කරලා දාන්නකෝ ආයෙ මොකටද? දෝෂය සමග මිනුම සමානයි, සත්‍ය
මිනුම ධන හෝ ඍණ සිදු විය හැකි උපරිම වරද. එක මිනුමයිනේ. ඒක ඍජු මිනුමක්. දැන් උදාහරණයකුත් ලියා ගමු. උදාහරණය ඔන්න ලියනවා. උදාහරණය කියලා ලියා ගන්න. මීටර කෝදුවකින් 20 මිලිමීටර දිගක් මැනීම. 20 මිලිමීටර දිගක් මැනීම. 20 මිලිමීටර දිගක් මැනීම. දැන් එහෙමනම් අපි දන්නවා ඊට යටින් ලියන්න සිදු විය හැකි උපරිම වරද සමානයි 1 මිලිමීටර. ඒක අපි දන්නවනේ. සිදු විය හැකි උපරිම වරද සමානයි 1 මිලිමීටර. එහෙනම් දැන් ලියනවා දෝෂය සමග මිනුම සමානයි. සත්‍ය මිනුම හැටියට අපි ගන්නේ 20 ධන හෝ ඍණ 1 මිලිමීටර කියලා ලියනවා. ලියපුවාම 19යි පරිමාණයක් ඇඳලා 20 21 19 ඕන් ඔය අතර ඕන් ඔහම දාගන්න. අපි අතින් ඔය අතර අගයක් එන්නේ. ඒ කියන්නේ මේ අතර තමයි මේක නොවේයි නම් මේ අතර තියෙන අගයක් මොකක් හරි. එහෙනම් ඔන්න හරි ඕනේ. ඒ කොටස හරි. ඔය ධන හෝ ඍණ 1 කියන එකෙන් අදහස් වෙන්නේ ඔය කියන මිනුම 19යි 21යි අතර මිසක් ඊට පිටින් කිසිසේත්ම පිහිටන්න බෑ කියන එක තමයි ඔය කියන්නේ. හරි. ඊළඟට අපි යනවා ඔය ඍජු මිනුම් කියන එක යටතේ. දැන් එකක් කරා එක ඍජු මිනුමයිනේ. ඍජු මිනුම් දෙකක එකතුව කියන එක ගන්නවා. එකතුවේ දෝෂය අංක 2. ඔන්න ඍජු මිනුම් දෙකක එකතුවේ දෝෂය. ඔන්න කියලා මිනුමක් එනවා. හැබැයි මේ මිනුම තමයි A කියන ඍජු මිනුමයි B කියන ඍජු මිනුමයි එකතු කරපුවාම C කියලා මිනුමක් එනවා. ගන්නකො C කියලා එනවා. දැන් එතකොට මෙන්න මේ එකතුවේ කියන්නේ මේක එකතු කරපුවම මේක එනවා. එහෙනම් බේම් මේක ගත්තාම කැපිටල් C මේ කැපිටල් C හැටියට ගන්නකො. ඔන්න දෝෂයක් එනවා ධන හෝ ඍණ. මේක ලේසි ඈ. දෝෂ සහිතව ලිව්වොත් A ධන හෝ ඍණ A ධන හෝ ඍණ ඊට පස්සේ ධන මේක ලිව්වොත් එහෙම දෝෂයක ධන හෝ ඍණ B කියන දෝෂය ගන්න. දැන් ඔන්න ලියනවා
මේ දෙක එකට ලිව්වා. A ධන B ඔන්න එකට ලිව්වා. ඊට පස්සේ මේ දෙක එකට ලියනවා ධන හෝ ඍණ A ධන B කියලා ලියනවා. හරිනේ. එතකොට මේක එකක් හැටියට එනවා. දැන් මෙන්න මේ සිදුවිය හැකි උපරිම වරද මේ ධන හෝ ඍණ එකට එහා පැත්තේ මේ තියෙන්නේ. එහෙනම් C කියන වරද සමාන වෙනවා A ධන B වලට. එතකොට ඍජු මිනුම් දෙකක එකතුව ගත්තහම අන්න දෝෂ එකතු වෙනවා. හරි. ඒ කියන්නේ දෝෂ එකතු ඍජු මිනුම් දෙකක් එකතු කරනකොට මොකද වෙන්නේ? දෝෂ එකතු වෙලා එනවා. උදාහරණයක් හැටියට මීටර කෝදුවකින් දෙපාරක් මනිනවා. හිතන්නකෝ මීටර කෝදුවකින් මනිනවා මිනුම් දෙකක්. එකක් තමයි 20යි මිලිමීටර අනික 30යි මිලිමීටර. මේකට දෝෂය ධන හෝ ඍණ එකයි මේකට දෝෂය ධන හෝ ඍණ එකයි. එතකොට දැන් මේ දෙක එකතු කරපුවාම 50යි මිලිමීටර මෙන්න මේ දෙක එකතු වෙලා දෝෂය එනවා 2යි කියලා. මිලිමීටර දෙකක උපරිම වරදක් හිටිනවා. හරි නේද? මීටර කෝදුවකින් 3 පාරක් මැන්නොත් මිලිමීටර 3ක වැරද්දක් හිටිනවා. ඒ කියන්නේ මිනුම් වල එකතුවේ දෝෂය සමානයි දෝෂයන්ගේ එකතුව. ඕක තමයි පාඩම් කරලා දෙන්න කියන්නේ. හරි. ඒක ගත්තම සිදුවිය හැකි උපරිම වරද සමානයි මේ තියෙන්නේ දෝෂයන්ගේ එකතුව. 3ක් આવුත් 3ක්. මේක උදාහරණයක්. ලියා ගන්න එහෙමනම් මෙහෙම. ඍජු මිනුම් දෙකක එකතුවේ දෝෂය කියලා ලියලා ඊට යටින් ලියන්න A සහ B ඍජු මිනුම් දෙක එකතු කිරීමෙන් C නම් මිනුමක් ලබාගත්තේ යැයි සිතමු. හරි. ඕන්න දැන් ඔහොම ලියන්න. C සම කැපිටල් C ලොකු එකක් ලියන්නකො. කැපිටල් C කියන එක සමානයි A ධන B කියලා ලිව්වා. දැන් මෙන්න මේ C ගේ සිදුවිය හැකි උපරිම වරද සිම්පල් C විදිහටත් A ගේ සිදුවිය හැකි උපරිම වරද සිම්පල් A හැටියටත් B ගේ සිම්පල් B හැටියට ගන්නවා කියලා ලියමු. ලියා ගන්නකො ඊළඟට. ටයිම් අවුට් වුණොත් මේ ගමම්ම ඔයගොල්ලෝ ලොග් වෙනවා. හරි. ලියා ගන්න ඊළඟට. කැපිටල් C ගේ සිදුවිය හැකි උපරිම වරද කැපිටල් C ගේ සිදුවිය හැකි උපරිම වරද සිම්පල් C ලෙසද කැපිටල් A ගේ සිදුවිය හැකි උපරිම වරද කැපිටල් A ගේ සිදුවිය හැකි උපරිම වරද සිම්පල් A ලෙසද කැපිටල් B ගේ සිදුවිය හැකි උපරිම වරද
कैपिटल बी गे सिදුවිය හැකි උපරිම වරද සිම්පල් B ලෙසද සලකමු. සිම්පල් B ලෙසද සලකමු. එවිට දෝෂය සමග සමීකරණය ඉදිරිපත් කළ හැකිය. දෝෂය සමග සමීකරණය ඉදිරිපත් කළ හැකිය. දැන් ඉදිරිපත් කරන්න. C ධන හෝ ඍණ C සමානයි A ධන හෝ ඍණ සිම්පල්ලේ මේ ධන ලකුණ ලිව්වා මේ B ලියලා එයාගේ උපරිම වරද B කියලා ලිව්වා. දැන් අපි ඕක පිළිවෙලකට ලියනවා. AB එකලන් A ධන B මේ දෙක එකට අරන් ලියනවා A ධන B කියලා. දැන් පැහැදිලිව පෙනෙනවා මෙන්න මේ කැපිටල් C කියන්නේ මේක නම් සිම්පල් C කියන්නේ මේක. එම නිසා සිම්පල් C සමානයි A ධන B කියලා එනවා. සිම්පල් C සමානයි A ධන B. දැන් ගණිතයෙන් ලැබුණා ඒක. එහෙනම් දැන් ප්‍රකාශයක් කරනවා. මොකක්ද ප්‍රකාශය? ඍජු මිනුම් දෙකක නැත්නම් එකතුවේ දෝෂය කියන එක සමාන වෙනවා දෝෂයන්ගේ එකතුවට. එහෙනම් අපි ඒක ලියාගමු. තරු ලකුණක් දාලා ලියන්න. අපි එකතුවේ දෝෂය කියලා ලියන්න. තුනක් එකතු කරුවත් කමක් නැහැ. දෙකක් විතරක් නෙමෙයි. මිනුම් වල එකතුවේ දෝෂය දෝෂයන්ගේ එකතුවට සමාන වෙයි. දෝෂයන්ගේ එකතුවට සමාන වෙයි. උදාහරණයක් ගමුකෝ. උදාහරණ. මීටර කෝදුවකින් 20යි මිලිමීටර සහ 30ක් මිලිමීටර දිග ප්‍රමාණ මැන්නේ යැයි සලකමු. දැන් ඕක දිහා බලාගෙන සමීකරණ ලියලා ඉන්නේ නැහැ. ඔන්න සිදුවිය හැකි උපරිම වරද සමානයි මේකට 1 මිලිමීටර ධන මේකට 1 මිලිමීටර සමානයි 1 මිලිමීටර කියලා ලියන්න. සමීකරණයක් ලියන්නේ ආයි අපි දන්නවනේ.
ඒ දෙක එකතු කරපුවාම මිලිමීටර දෙකක දෝෂයක් හිටිනවා දෙපාරක් මැන්නොත් ආන්ගේම දෝෂ හිටින හින්දා තමයි පටියක් පාවිච්චි කරන්නේ අපි. ඒ කියන්නේ 3-4 පාර ගොඩාක් දුර මනිනකොට අපි ටේප් එකක් පාවිච්චි කරන්නේ දිගින් දිගටම ඔන්න ඔය 3 මිලිමීටර 4 මිලිමීටර වශයෙන් දෝෂ ඇති වෙන හින්දා තමයි ගොඩක් දිග මනිනකොට මීටර කෝදුවකින් 3-4 පාර මනින්නේ නැතුව ටේප් එකකින් මනිනවා. එතකොට හිටින්නේ එක දෝෂයයි. හරි. ආන් ඒක. ඊළඟට ඔන්න දැන් ඒක ඉවරයි. දැන් එකතු කරලානේ ගන්න ඕනේ. දැන් ඔයාලට කියන්න පුළුවන් මේව. මීටර කෝදුවකින් 4 පාරක් මැන්නා. කොච්චර දෝෂයක් හිටිනවද? ඔය දෝෂය කියලා පාවිච්චි කරන්නේ උපරිම දෝෂය කියන එක තමයි. එතකොට එකකට එක ගානේ 4 පාරක් මැන්න නම් මිලිමීටර 4ක් වරදින්න පුළුවන් කියන එක නිකන් හිතලා බලලා කියන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙනම්